ආයිබෝන් ඔබට මේ වෙන විට නම් බොහෝ විට තේරිලා ඇති අපි අපේ අයිතිවාසිකම් ගැන දැනුවත් නොවි දේශපාලන පක්ෂ පිටිපස්සේ අපි මිරිඟුවක් පස්සේ යනවා වගේ ගිහිල්ලා අපි අන්තිමට වුණේ රට මාත්‍රමං කරපු එක කියන එක. මේ මොහොත වෙනකොට ජාත්‍යන්තර ප්‍රජාව රනිල් වික්‍රමසිංහ අනුප්‍රාප්තික ජනාධිපති අපේක්ෂා නොකරපු විදිහට දැන් මේ ත්‍රස්ත විරෝධී පනතට එරෙහිව නැගී සිටිනවා. ඒකට එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කොමිසම යුරෝපීය ප්‍රජාව දැන් හොංකොං වල මානව හිමිකම් සංවිධාන ඊළඟ ලෝකයේ අනිත් රටවල් වල සංවිධාන මිට එරෙහිව නැගී සිටිනවා. ඒ වගේම ඇම්නෙස්ටි ඉන්ටර්නැෂනල් එකත් දෙයට එරෙහිව දැනටමත් ප්‍රකාශයක් නිකුත් කරලා තියෙනවා. මේ කරන්න හදන්නේ අවුරුදු 75ක් මුළුල්ලේ මෙරට විනාශ කරපු දැනට අදටත් ඒක කරමින් සිටිනා 225ට එරෙහිව හා හිටපු ජනාධිපතිවරයාට එරෙහිව හිට වගකිය යුතු අයට එරෙහිව ජනතාව ඍජුවම තමන්ගේ අධිකාරී බලය බලගැන්වීමට එරෙහිව ඔවුන්ව පාලනය කිරීමට මර්ධනය කිරීමට 225 ආරක්ෂා කිරීම සඳහා මේ ගෙන යන වැඩ පිළිවෙලක්. මේක තමයි මේ කරන්න හදන්නේ. මම කැමති මේ අවස්ථාවේ විශේෂයෙන් රනිල් වික්‍රමසිංහ අනුප්‍රාප්තික ජනාධිපතිට අමතලා කියන්න. ඔබ දන්නවා ඔබ අවුරුදු 50ක් තිස්සේ මොනවද කරපු දේශපාලනය. ඔබ පැහැදිලිවම දන්නවා ඔබ මේ රටට කරපු විනාශය. ඔබ විතරක් නෙමෙයි මහින්ද රාජපක්ෂ, ඔබ චන්ද්‍රිකා බණ්ඩාරනායක, සිරිසේන විශේෂයෙන් 1970 කියන්නේ ජේ.ආර්. ජයවර්ධනගෙන් පස්සේ ආපු කට්ටිය මේ රටට කරපු විනාශය. ඔබේ සිහිනයක් තියෙන්නේ නැති මේ රටේ කෙසේ හෝ ජනාධිපති ධූරය හොබවන්න ඕනේ කියලා ඔබට දැන් අවස්ථාවක් ලැබුණා. හිටපු ජනාධිපති නිරපැහැරියට පස්සේ දැන් ඔබට අනුප්‍රාප්තික ධූරයක් ලැබිලා තියෙනවා සාධාරණ කාලයකට. කරුණා කරලා දැන්වත් අවංක වන්න. මේක ඔබ ඉපදිච්ච භූමිය. මේ රට තව විනාශ කරන්න එපා. රටේ ජනතාවට බොරුව වංචාව තවදුරටත් කරන්න එපා. ඔබ හොඳටම දන්නවා මේ රට ඔබ ගත්ත ණය කෝටි ගණන් බිලියන් ගණන් ඩොලර්ස් අරගෙන අද අපිට ගත්ත ණයවල පොලියවත් ගණන් ගෙවන්න බැරි තත්ත්වයට මේ රට පත් කරලා ඉවරයි. තවදුරටත් මේ රටේ ජනතාව බොරුවෙන් වංචාවෙන් රවට්ටන්න එපා. මේ ගේන්න හදන නීතියෙන් ඔබ උත්සාහ කරන්නේ මේ රටේ ජනතාව තවදුරටත් දැඩි පීඩාවට පත් වෙලා තියෙන ජනතාව ඔබ හොඳටම දන්නවා පියා දරුවෝ බිරිඳ වහදීලා ජීවත් වෙන්න බැරුව තමනු සියදිවි හානි කරගන්න තවන් තත්ත්වයට මේ රට පත් කළේ ඔබ ඇතුළු පසුගිය අවුරුදු 50 ගානක් තිස්සේ විශේෂයෙන් මේ 1977 පස්සේ මේ රටේ කරපු සියලු දෙනාම විතර සම්පූර්ණ වගකීම ගත යුතුයි. ඔබට කිසිම සදාචාරාත්මක අයිතියක් නැහැ මේ කරන්න හදන වැඩේට. ඔබ දන්නවා රටේ ජනතාවගේ සතු මූලික අයිතිකම් සියල්ලම ඔබ උදුර ගන්නවා. අධිකරණය රබර් ස්ටැම්ප් එකක් අත්දැක ඔබ පත් කරනවා. තනිකර පාර්ලිමේන්තුවේ සත්ත පහක වැඩක් නැති පත්තරපත් වෙනවා. මේකෙන් ඔබ උත්සාහ කරන්නේ තනිකර පොලිස් රාජ්‍යයක් බවට පත් කළා ජනතාවගේ ජීවිත පිළිගන්න සම්බන්ධ තීරණ ගැනීමේ අයිතිය පොලිස් දෙපාර්තමේන්තුවට දෙන්න. අත්අඩංගුවට තබා ගැනීම ඔවුන් අධිකරණයට කිසිදු ආකාරයකින් අධිකරණයේ තියෙන බලය චූදිතේක්ව රිමාන්ඩ් කරනවාද නැද්ද කියන එක තීරණය කිරීමේ බලය සම්පූර්ණයෙන්ම ඉවත් කරලා පොලිසියට ඒ බලය දීලා ඕන ආකාරයකට රටේ පුරවැසියෝ මර්ධනය කරන්න. මේක බරපතල වරදක්. කරුණාකරලා මේක ගැන මීට හිතන්න. ඔබේ උපම් භූමිය මේක. මේ වැඩේ කරන්න එපා. කරුණාකරලා ඔගේ ඉල්ලාස් කරගන්න. ඔකට අපි යන්න අවශ්‍ය නැහැ. දැන් නාගානන්ද සමග ලෝකෙ පුරා ඉන්න බ්‍රිතාන්‍ය, හොංකොං, යුරෝපේ රටවල් මේ ඔක්කොම අපි එකට එක petition එකක් අපි design කරනවා. It will be done in Sinhalese. There will be a petition against this bill. In the event they table it in the order paper in the parliament, then we will definitely challenge this bill in the Supreme Court. I request Ranil Wickremesinghe to not to go ahead with this bill. You have already violated your obligation to the people, your duty to the people. You have let down the people, and the trust placed in you by the people. Please stop it. We don't want to file action in the Supreme Court. You can immediately stop this action. Let the people enjoy their freedom.
People undergo all this problem not because of anybody else, because of you and the rest of 225. Take that responsibility. It is your failure, not the failure of the innocent people. Therefore, my request to Ranil Wickremesinghe and the rest of the MPs, now they have already made up their mind, the Pohottuwa people, to field Ranil Wickremesinghe for the next presidential election. But we don't want him at all. Please do understand your social obligation. This is your motherland and the motherland of the entire nation. Immediately stop it. මේකයි මම ඔබේ රටේ ජනතාවට කියන්නේ. කරුණා කරලා මේ ගෙනියන වැඩපිළිවෙල ඔබේ ජීවිතය පිළිබඳ තීන්දුව ගැනීමේ අයිතිය ආණ්ඩුක්‍රම හත්තාවෙන් පිළිගන්න තියෙන සියලුම මූලික අයිතිවාසිකම් මොට කරලා අධිකරණයේ රබර් ස්ටැම්ප් එකක් බාරපත් කළා මේ කරන්න හදන ඉතා බිහිසුණු දෙයක්. මේක තමයි ගිය තැන මිනිස්සු කතා කරන්නේ. ඒක නම් මේ දේ කරුණා කරලා මම කිව්වේ ඒකයි රනිල් වික්‍රමසිංහට ජාතීයන භාෂාවෙන් කරුණා කරලා මේක වහම නවත්තන්න. මේක අපිට අධිකරණයට ගෙන යා යුතු ප්‍රශ්නයක් නෙවෙයි. ඔබට කිසිදු මොකද ඔබ දියුරුමක් දීලා තියෙන්නේ ආණ්ඩුක්‍රම යථා ප්‍රකාර රටේ නීතිය ආණ්ඩුක්‍රම යථාව ආරක්ෂා කිරීමට ඊට සම්පූර්ණයෙන්ම පටහැනිව ඔබ කරන්නේ ව්‍යවස්ථාවට පැරලල් කොන්ස්ටිටියුෂන් එකක් හදනවා මූලික අධිවාසිකම් සියල්ල මේවත් කළා. What is trying to do is create another parallel legislation defeating the constitution and defeating the entire fundamental right chapter. That we should not, under any circumstances, we can't do that. Because it's a right that the liberty of the people, which we achieved with the greatest difficulty, cannot be surrendered. So it is his duty to not to do that. ඒක තමයි මට ඔබට දෙන්න තියෙන ප්‍රධානම පණිවිඩය. කරුණාකරලා මේ රටේ ජනතාව දැන් තේරුම් ගන්න අපි වරද්ද ගත්තා. අපි මේ 225ක් පස්සේ ගියා. සත්ත පහක වැඩක් නැති අය. මම අදටත් කියනවා මේ වැඩේ. මේවා මේ විදිහට ඔක්කොටම වෙන්න හේතුව. දැන් සජිත් ප්‍රේමදාස අනුර කුමාර දිසානායකට දැන් වලිගය අල්ලගන්න බැරුව නලියන්නේ. ඒ කරපු බරපතල වැරදිවල ප්‍රතිඵල තමයි ඒ. එදා නාම යෝජනා දෙන දවසේ පවා මහින්ද දේශප්‍රියගේ පුටුවේ යට රිංගල රටම පාවා දුන්නා. ඒ වගේම රනිල් වික්‍රමසිංහ පාර්ලිමේන්තුවට එන්න උත්සාහ කළේ තනි කර ආවේ ව්‍යවස්ථාවට පටහැනි. ඒ අවස්ථාවේදී කටානායකගේ පුටුවේ යට රිංගල සම්පූර්ණයෙන්ම රටම පාවා දුන්නා. ඒ වගේම රනිල් වික්‍රමසිංහ වෙනුවෙන් ජයම්පති වික්‍රමරත්න හදපු ව්‍යවස්ථාවක් ගෙනල්ලා උට ඒ බලය දෙන්න උත්සාහ කළා. කවුද? ජවිපේ අනුර කුමාර දිසානායක. කරුණා කරලා පුරවැසියෝ හැටියට මාතෘ භූමියේ පෙරට තබන්න. නීතිය පෙරට තබන්න. ඔබේ අයිතිවාසිකම්, ඔබේ පරම අධිකාරී බලය හා මූලික අයිතිවාසිකම් පිළිබඳව සැලකිලිමත් වන්න. මේ රටේ නාගානන්ද එකයි එදා ඉඳලම කියන්නේ 225 කරේ 75ක විශ්වාසයක් තබන්න එපා. ඔබට පුළුවන් මේක හදන්නේ මේ පෙටිෂන් එක මේක යම් හේකින් ඉදිරිපත් කළොත් උන් අපේක්ෂා කරපු නැති විදියට දැන් ලෝක ප්‍රජාව මේ ගැන අවදියෙන් ඉන්නේ. මෙහෙම කරන්න බෑ ලෝකේ රටවල් වල. ඉතින් මම ඔබ සියලු දෙනාටම කියනවා ඒකට දායක වන්න. මම ඒක හුඟක් වෙලාවට මේ අප්‍රේල් මාසේ 3 වන සතියේ මම ඒ ගැන තොරතුරු තියෙනවා. මේක පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න සූදානම් වෙනවා අප්‍රේල් මාස 3 වෙනි සතියේ. ඉතින් ඔබ මේ ගැන දැනුවත් වන්න. කරුණා කළා මේ ඉල්ලීම ඔබේ රටේ පුරවැසියෝ හැටියට මාතෘ භූමිය පෙරට තබන්න. නීතිය පෙරට තබන්න. ඔය එක දේශපාලන පක්ෂයක්වත් ඔබට යහපතක් කළෙත් නැහැ, කරන්නෙත් නැහැ. මොකද උන්ට මෙච්චර දීර්ඝ කාලයක් හොරෙන් එහෙම නැත්නම් ප්‍රසිද්ධියේ කුණු කාලා එකෙන් ගැලවෙන්න බැරි තත්ත්වයට හිර වෙලා තියෙන්නේ. ඒක තමයි ඔබට දෙන්න තියෙන පණිවිඩයේ සම්බන්ධය. ඒකම කියන්න ඕනේ දැන් මේ අවස්ථාවේදී තව වැදගත් තොරතුරක් තියෙනවා. මම මේක සොයා බැලුවා. මම සෑම උත්සාහයක් ගත්තා. ඔබට මතක ඇති කෙලි ෆ්‍රේසර් කේස් එකේ බ්‍රිතාන්‍ය රජය ඔවුන්ගේ මේ ශ්‍රී ලංකාව, මාලදිවයින, ඊළඟට පාකිස්තානය හා මේ රටවල් හතරක් මේක අධීක්ෂණය කරන බ්‍රිතාන්‍යයේ අන්ඩර් සෙක්‍රටරිත් එක්ක තිබුණා සාකච්ඡාවක් නාගානන්ද කෙලි ෆ්‍රේසර්ගේ සිද්ධිය සම්බන්ධයෙන්. I wanted to say this in English because she also should understand. She's still living in this country, Kelly Fraser. You can remember what Ranil Wickremesinghe said during Aragalaya time. He said you can come to Sri Lanka. He invited foreigners to come to Sri Lanka and take part in Aragalaya. You can demand the president to go home and you can ask the prime minister to go home. This is what he said to Sky News. You can, I think the most of the people should remember this. And what this girl did, Kelly Fraser, she exposed exactly how the fundamental rights of the citizens of this country
being violated by the executive, particularly the police department. And she exposed it. She talked about the expired tear gas and the use against the people, and some people died. And she published it for the information of the worldwide, the community, world community. And the police spokesman published in his website, and she had brought the government of Sri Lanka to distribute, and her pages contained some negative content, and therefore her passport was seized by force and stamped visa cancelled, and now deportation order has been issued against her. Can you stand it? As citizens of this country, it's our duty to stand to defend her rights. I told you during this incident happened in 1935. That time, original Britisher who was here, he is Brace Girdle, a foreigner, he is a planter. He helped Ennempera and Colonel Silva, and he talked about the rights of the state workers. And that time, the governor issued a deportation against him because he fought for the fundamental right, the citizens' rights of the people, of the state workers. So the deportation order was issued in 1935. It was challenged in the Supreme Court, and the Supreme Court, the Chief Justice that time, Sidney Abraham, he declared that the president and that time the governor had no such unfettered discretion to issue any such directive, and the deportation order was straight away nullified and declared void. And he was allowed to remain in this country, but he really returned to Australia. But after 80 odd years thereafter, now we are in the 2023, the same thing happened. Kelly Fraser also did the same thing. She talked about the citizens' right in this country. Now her visa has been cancelled, and the deportation order has been issued, and the judiciary in this country has ruled there is an unfettered discretion which cannot be challenged. Now Sri Lanka is going not forward, Sri Lanka is going backward. So I want you to take this, consider this. Should we allow these things to happen? I tried my level best to get this deportation order cancelled. It was done, this attempt was done through many people, and approached Ranil Wickremesinghe to cancel the deportation order, but he is not willing to do that. Now, how fair it is? Should we simply, let her down? Should we simply ask? The British government want me to surrender her to the Sri Lankan government, to the president, and the immigration authority. There's a Valisara, there's an immigration camp. They say that they will normally keep people there for two weeks, but they said that they will keep her there only for 2 days and deport her to England. Should that happen to her? Is that the role of the British government? The British government and the American government consider Ranil Wickremesinghe is more important than their own citizen. This is the real situation in this country. But Naganandis will never do that. He is the lawyer who defended her rights throughout. It is not Nagananda's duty, it's the duty of all of us to defend her rights. We have to perform our duty, because we have to demonstrate our duty, our role on her behalf to defend Kelly Fraser's right to return to UK as a British citizen, not as a deportee. So I invite you all to take this into consideration. Entire Sri Lankan community, this is not her problem. She talked on your behalf, therefore it is our duty to defend her and protect her and make sure that she return to England as a normal British citizen. මම මේක කිව්වේ අය අහන්න ඕනි ලංකාවේ කොතනක හිටියත් අපි සියලු දෙනාටම තියෙන වගකීමක් මෙතනදී ඇය වෙනුවෙන් කතා කිරීමට ඇය කලේ ඇය කැප වුණේ ඇය පෙනී හිටියේ throughout අපේ සම්පූර්ණ අපේ රටේ ප්‍රජාව වෙනුවෙන් මම නැවත මේ කතාව කියලා මෙතන සමුගන්නවා විශේෂයෙන්ම මම අවසන් කරන්නේ නැවත රනිල් වික්‍රමසිංහ අනුප්‍රාප්තික ජනාධිපතිට මම කියන වහාම මේ ඔබගෙන් හදන බිල්පත ත්‍රස්තවාදී ත්‍රස්ත විරෝධී බිල්පත වහාම නවත්තන්න ඔබට කිසිදු සාධාරණ යුක්ති සහගත අයිතියක් නැහැ ත්‍රස්තවාදී කියන එක ඉන්ටර්ප්‍රිටේෂන් එකකුත් නෑ ඔබට කැමති කෙනෙක්ව ඒ විදිහට තියාගෙන රට මර්ධනය කරන්න මේ කරන වැඩේ ඉතාමත්ම භයානක වැඩක් මේ රට පාලනය කළේ ඔබ ඇතුළු 225
මේ රටේ ජනතාව අතරමං කළේ මේ රටේ ජනතාව නැගී සිටියේ ඔබ සම්පූර්ණයෙන්ම මේ රට අසමත් කරපු නිසා ජනතාවට වහකන තත්ත්වපත් වෙන්න කරුණාකරලා ඒක පිළිගන්න ඔබේ වැරද්ද දැන් ඔබට ජනතාව හමුවේ ජනතාව මත පවරන්න බෑ මිලියන් ගාණක් ජනතාව පෙරට ඇවිල්ලා ගෝඨාභය නිරපැහැරියේ මුළු සමස්ත රටම ඔබ ඇතුළුව සීළු දෙනාම අසමත් කරපු නිසා ඒකේ වගකීම පිළි අරගෙන ඔබ මේක වහාම අකුල ගන්න මේ අවස්ථාවේදී ත්‍රස්තවාදයේ රාජ්‍ය ත්‍රස්තවාදයේ බල ගන්නවා හිටම් මෙරට ජනතාව මර්ධනය කිරීමෙන් කරුණා කරලා වළකින්න. ඔබ සමට බොහොම ස්තුතියි. ප්‍රශ්න තියෙනවා නම් ඔව්. කියනවා විපක්ෂයේ ඉන්න සියලු මන්ත්‍රීවරුන් රජයේ පහලින් සූදානම් කියලා රජිනුත් කියලා නම් අපි ගන්න බලාපොරොත්තු වෙන මන්ත්‍රීවරු කියලා. ඒ ගැන මොකක්ද කියනවද? රජය කියනවා අපි යන්න බලාපොරොත්තු වෙනවා. රජය කියනවා විපක්ෂයේ ඉන්න රජයේ මන්ත්‍රීවරු ගොඩක් එන්න බලාපොරොත්තු වෙනවා. මම දැක්කා එහෙම දෙයක් කියලා තියෙනවා මම දැක්කා විපක්ෂයේ ඉන්න අයම කියලා තිබුණා එහෙම කතාවකුත් තිබුණා ඒ වගේම සජිත් ප්‍රේමදාසගේ ඉන්න ඔය රාජිත සේනාරත්නලා එරාන් වික්‍රමරත්න එතන ගියා මොනසිල්ල හර්ෂද සිල්ලා හැමදාම ආපහු යනවා කියලා UNP එකට මේ කතාව තියෙනවා මේව හැබැයි නිකම්ම පත් වෙන්නේ නැවද මේක හේතුවක් ඇතුවයි මේ කතාව තියෙන්නේ හුඟක් දුරට ඒක වෙන්න පුළුවන් දැන් ඔය කියන ඔක්කොම මේ රටේ මේ තත්ත්වයටපත් වීමද මම මේක කියන්නේ ඒ කතාවටම මේ කතාව තියෙන මේ තත්ත්වයට සම්පූර්ණයෙන්ම වග කියන්න ඕන සජිත් ප්‍රේමදාස ආණ්ඩු කුමාර දිසානායක තමගේ වගකීම පැහැර ඇරීම. දැන් බොරුට කෑ ගැහුවට වැඩක් නැහැ. දැන් පපඩම ඇකිලිලා යයි. මේක දැන්වත් පිළිගන්න ඕනි අපි ඒ වෙලාවේදී අර මේ මොකද නියපොත්තෙන් කඩන්න තිබිච්ච දේ පොරවෙන් කඩන්න තියෙන තත්ත්වයටපත් කළා. ඒ අවස්ථාවේදී මට මතකයි මෝන් කියපු දෙත් මම ඔබට කියන්න. ඔය දතේ ලාල් කාන්තික අපි මේක වෙන්න ඉඩ දුන්නේ මේ රට විනාශ වෙච්ච තරමට තමයි අපි පස්සේ රටේ පුරවැසියෝ එන්නේ කියලා. ඒ කියන්නේ මේ 225 යම් අවස්ථාවකදී එක තැනකට එකතු වෙයි. විශේෂයෙන් දේශපාලන ප්‍රධාන දේශපාලන පක්ෂ එක් වෙයි. මේකෙදී රටේ පුරවැසියෝ හැටියට දැන්වත් කරුණා කරලා තේරුම් ගන්න මේ ඔබ කරන්නේ අන්තිම මෝඩ වැඩක්. මේ මිනිස්සු කෙරෙහි විශ්වාසය තබන්න නැතුව දැන්වත් රටේ නීතියක් තියෙන්න ඕන කියන එකේ විශ්වාසය තබන්න අධිකරණයේ ස්වාධීනත්වය ආරක්ෂා කරන්න පෙනී හිටින්න ඒ වගේම ජනතාව හැටියට ඔබේ වගකීමක් තියෙනවා රටක නීතිය ආධිපත්‍යයක් තියෙන්න ඕන ඒ වගේම සෑම දෙනෙක්ම ඔබට වග කියන්න ඕනේ accountability එකක් තියෙන්න ඕනේ බලතල බෙදීමේ සිද්ධාන්තයට ගරු කරන්න ඕනේ අධිකරණයේ බලය විධායක ජනාධිපතිට ගන්න බෑ මේ ටික දැනුවත් වන්න ඒකද අපි නැවත මම ටික කියලා ඔබෙන් සමුගන්නවා දැන්වත් තේරුම් ගන්න අපි මේ ගොන් වැඩේ තවදුරටත් කරන්නේ මේක දැන් ඔබ කියන්නේ දැන් මේ දවස් ටිකේ පහුගිය දවස් ටිකේ ගියා අර මොකක්ද එකක් පස්සේ ගියා අර යන්න තැන පේන්නේ නැතිව අර ලාම්පුවක් අල්ලගෙන යනවා වගේ ඔබ දන්නවනේ ගමනක් යනකොට නැවේ මුහුදේ යනකොට නැවක් යනකොට මාලිමාවක් කරන් යනවා පාර දන්නේ නැතුව. ඒ වගේ මිනිස්සු පස්සේ ගිහිල්ලා තවදුරටත් මේ රට අනාථ කිරීමෙන් වළකින්න. ඔවුන්ගේ වගකීම ඔවුන් පැහැර හැරලා මේ රටපත් කිරීමට මම දැක්කා ඊයේ පෙර ඉල්මහ සමරුව කියලා ලැජ්ජ නැතුව සමරන රෝහණ විජේවීර මහත්මයාගේ ගුණානුස්මරණය මම ගියා. අර අම්බලන්ගොඩ විලේගොඩ අරියදේව ස්වාමීන් වහන්සේගේ සංවිධානය කරපු පවුලේ කට්ටිය විජේවීර පක්ෂේ නිර්මාතෘවරයාගේ උත්සවයට අනුස්මරණ උත්සවයට ඔය ජවිපෙන් එකෙක්වත් නැහැ. ලැජ්ජ නැද්ද කියලා බලන්න. බොරුවට ඉල්මහා කියලා පක්ෂය එල්ලගෙන තියෙන පක්ෂ නායකයාගේ පිළිරුවක්. නමුත් ඔහුගේ පක්ෂය, ඔහුගේ පවුල ගැන සත්ත පහකට බැලුවේ නැහැ. අය අදත් ඉන්නේ Air Force Navy එකේ කැම්ප් එකේ ඉන්න තත්ත්වයට පත් කළා. මූන් කරන මේ මායාවට, මේ ප්‍රෞಢාවට අහු වෙන්න එපා. ඒ පක්ෂේ නායකයාගේ තිබිච්ච ජීව ගුණයෙන් අංශු මාත්‍රයක්වත් අද පක්ෂයේ නායකයාට නැත. Bom estudo.